හයි ඔයාලා හැමෝම මගේ YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. මගේ YouTube thumbnail එකේ තිබ්බා වගේ මම එක දවසින් කොහොමද passport එක හදාගත්තේ කියලා තමයි මම මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ. මම හිතනවා ඔයාලට මගේ වීඩියෝ එකෙන් ගොඩාක් දේවල් ගන්න තියෙයි කියලා. මොකද passport එකක් ගැන කිසිම අවබෝධයක් තිබ්බේ නැති කෙනෙක් තමයි මම. ඉතින් මම කොහොමද එක දවසින් සාර්ථකව පාස්පෝර්ට් එක හදාගත්තේ කියලා මම ඔයාලට මේ වීඩියෝ එකෙන් සම්පූර්ණයෙන් ෂෙයා කරනවා. ඉතින් මම මුලින්ම කියන්න ඕනේ මේ ෂෙයා කරන්නේ මගේ අත්දැකීම වෙන කාගෙන්වත් අහලා එහෙම නෙවෙයි. මම මුණ දීපු අත්දැකීමෙන් තමයි මම ඔයාලට මේ වීඩියෝ එක අරගෙන ආවේ. මොකද ගොඩක් දෙනෙක් ඇත්තම හරිම දේ 2025ට අනුව මේ කාලේ පාස්පෝර්ට් එක ගන්න කොහොමද කියලා හරි අදහසක් ගොඩක් දෙනෙක් ගාව නැහැ. ඒ නිසා ගොඩක් දෙනෙක්ට උදව් වෙයි කියලා හිතලා තමයි මම මේ වීඩියෝ එක YouTube එකට අප්ලෝඩ් කරන්න හිතුවේ. ඉතින් මං හිතනවා ඔයාලට මගේ වීඩියෝ එකෙන් ගොඩක් ප්‍රයෝජනයක් තියෙයි කියලා. ඉතින් අපි වීඩියෝ එක දිගටම කරගෙන යන් කොහොමද මම පාස්පෝර්ට් එක දවසින් ගත්තේ කියලා. ඉතින් මං ඔයාලට මේ විදිහට මගේ කතාව පටන් ගන්නවා. කොහොම හරි මට මගේ පාස්පෝර්ට් එක වමනා උනේ මගේ රාජකාරී කටයුත්තක් වෙනුවෙන්. ඉතින් මට හෙඩ් ඔෆිස් එකෙන් දැනුම් දීලා තිබ්බා දවස් 3ක් ඇතුළත පාස්පෝර්ට් එකේ ෆොටෝ එකක් ඒගොල්ලන්ට සබ්මිට් කරන්න කියලා. ඉතින් මේක මට පණිවිඩය ලැබුණේ මගේ මැනේජර් හරහා. මොකද මං එදා නිවාඩු දවසක්. ඉතින් මං ඇත්තටම ඒක කිව්ව ගමන් බය වුණා. මොකද මටයි මගේ යාළුවටයි තමයි මේ සිද්ධියට මුහුණ පාන්න උනේ. ඉතින් අපි දෙන්නම ඇත්තටම පාස්පෝර්ට් එක හදාගන්නේ කොහොමද කියලා කිසිම විස්තරයක් දැනගෙන හිටියේ නැහැ. ඉතින් කොහොමද දවස් 3ක් ඇතුළත පාස්පෝර්ට් එකේ ෆොටෝ එකක් යවන්නේ කියලා අපි දෙන්න ඇත්තටම කතා වුණා. මොකද පාස්පෝර්ට් එක නැහැ. අපි දෙන්න පාස්පෝර්ට් එක හදාගෙනවත් තිබ්බේ නැහැ මේ වෙද්දි. ඉතින් මට හිතාගන්න බැරි වුණා කොහොම හරි මේ බ්‍රහස්පතින්දා දවසක තමයි මේ සිද්ධියට මුලින්ම මුණ පෑවේ. ඉතින් මට ඇත්තටම හිතාගන්න බැරි වුණා කොහොමද පාස්පෝර්ට් එක හදන්නේ කියලා. ඒ වුණාට මම මුලින්ම කරේ YouTube එකට ගිහිල්ලා vlogs බැලුවා. ඒ කියන්නේ පාස්පෝර්ට් එක ගත්ත අයගේ ඩොකියුමන්ට්ස් හදාගන්න විදි ගැන ඉදිරිපත් කරලා තිබ්බා. ගොඩාක් වීඩියෝස් තියෙනවා. ඉතින් මං මූලික අදහසක් ගන්න මං මේ වීඩියෝස් ඔක්කොම වගේ බැලුවා. කොහොම හරි ඉතින් බ්‍රහස්පතින්දා දවසක් කියන්නේ හෙට සිකුරාදා සෙනසුරාදා ඉරිදා මේ පාස්පෝර්ට් එක ගන්න බත්තර මුල්ලේ ප්‍රධාන කාර්යාලය වහලා කියලා තමයි මට එක වීඩියෝ එකකින් නම් දැනගන්න ලැබුණේ. ඉතින් මට පාස්පෝර්ට් එක ගන්නවා නම් ගන්න තියෙන්නේ හෙට. ඒ කියන්නේ සිකුරාදා. මොකද මම මේ පාස්පෝර්ට් එක ඕනේ කියලා දැනගත්තේ බ්‍රහස්පතින්දා. ඉතින් මං අනිවාර්යයෙන්ම සෙනසුරාදා ඉරිදා දවස් දෙකට කලින්, ඒ කියන්නේ සිකුරාදා කියන්නේ හෙටනේ. මම මේ කියන දවසේ එනවා. මොකද මම මේ හිතන්නේ බ්‍රහස්පතින්දා. ඉතින් මං අදම මේ ගමන යන්න පිටත් වෙන්න ඕනේ. මොකද මං ඉන්නේ බදුල්ලේ. ඉතින් මං කොළඹ යන්න පිටත් වෙන්න ඕනේ. මොකද ඒක ලේසි පහසු ගමනක් නෙවෙයි ඇත්තම කියනවා නම්. ඉතින් මම අද දවසේ, කියන්නේ බ්‍රහස්පතින්දා දවසේ ඇතුළත පාස්පෝර්ට් එක හදාගන්න අවශ්‍ය හැම දෙයක්ම හොයාගන්නත් ඕනේ. හැම ඩොකියුමන්ට් එකක්ම හදාගන්නත් ඕනේ. ඉතින් ඔයාලා හිතන්නකෝ මං මොන වගේ මානසිකත්වයක ඉන්නේ නැද්ද කියලා. මම මේ වීඩියෝ එක කරන්නේ මාසෙකට පස්සේ. මම මේ කියන කතාව කොහොම හරි මාර්තු මාසේ සිද්ධ වුණේ. ඉතින් මං එක දවසින් කොහොම හරි මට අවශ්‍ය ඩොකියුමන්ට්ස් ඔක්කොම හදා ගන්න ඕනේ. ඩොකියුමන්ට්ස් ඔක්කොම හදාගෙන එදා දවසේම මම පිටත් වෙන්න ඕනේ. ඉතින් මම ඇත්තට මුලින්ම YouTube vlogs බැලුවා කියලානේ ඔයාලට කිව්වේ. YouTube එකේ vlogs බැලුවත් මට කිසිම ක්ලියර් අදහසක් ගන්න බැරි වුණා. මොකද එක එකනා එක එක දේවල් කියන්නේ. ඒ කියන්නේ කලින් අපොයින්ට්මන්ට් එකක් දාන්න ඕනේ කියනවා. ඒක තමයි මට තිබ්බ ලොකුම ප්‍රශ්නේ. මොකද මට දැන් එක දවසින් හදා ගන්න ඕනේ. ඉතින් මං කල්පනා කරා දැන් කලින් අපොයින්ට්මන්ට් එකක් දාන්න ඕන නම් මං කොහොමද හදාගන්නේ? මං එක දවසින් ගිහිල්ලා හදාගන්න බැරි වේද? ලොකු දුරක් යන්නත් තියෙනවා. ගිහිල්ලා මේ මට හදාගන්න බැරි වුණොත් මං ආපස්සට එන්න ඕනේ. මට අවශ්‍ය වැඩේ කරගන්න තියෙන කාලයට පස්සේ අපොයින්ට්මන්ට් එක ලැබුණොත් මට ඒකෙන් වැඩකුත් නැහැ. කොහොමද මං එතකොට ඉක්මනට මේ පාස්පෝර්ට් එක හදාගන්නේ? ඔළුවේ ප්‍රශ්න ගොඩයි ඇත්තම කියනවා නම්. ඉතින් ඔහොම හිතලා මං කොහොම හරි, ඒ කියන්නේ කොහොම හරි මට හිතාගන්න බැරි වුණා මම මොකද්ද කරන්න කියලා. අවශ්‍ය ඩොකියුමන්ට්ස් කිහිපයක්ම තිබ්බ හදාගන්න. ඉතින් කොහොම හරි මම මේ අවශ්‍ය ප්‍රධානම ඩොකියුමන්ට්ස් ටික ඔයාලට කියන්නම්.
ඊට පස්සේ මං මගේ කතාව ටික ටික කියන්නම්. අවශ්‍ය කරලා තිබ්බ ප්‍රධානම ඩොකියුමන්ට්ස් ටික තමයි හදාගන්න උප්පැන්න සහතිකය. කියන්නේ තමන්ගේ ඔරිජිනල් උප්පැන්න සහතිකයේ අවශ්‍ය වෙන්නේ මාස 6කට කලින් ගත්ත එකක්. ඒ කියන්නේ දැන් හිතමුකෝ මට උප්පැන්න සහතිකයේ තියෙනවනේ අපේ ඔරිජිනල් එක තියෙනවනේ. අපි හිතමු උදාහරණයක් විදිහට 2022 ගත්ත උප්පැන්න සහතිකයක් අපි ළඟ තියෙනවා කියලා. ඒක වළංගු වෙන්නේ නැහැ. මාස 6ක් ඇතුළත ගත්ත අලුත්ම උපැන්න සහතිකයක් තමයි මේ වැඩේට අපිට උවමනා වෙන්නේ. ඉතින් ඒක අපි ලබා ගන්න ඕනේ. මම ඒක ලබා ගත්තා එදා දවසේ ඇතුළත. ඉතින් මට අවශ්‍ය කරලා තිබ්බ ප්‍රධානම ඩොකියුමන්ට් එක තමයි ඒක. ඉතින් අපිට පාස්පෝර්ට් එකක් හදාගද්දී අවශ්‍ය වෙන ප්‍රධානම ඩොකියුමන්ට් එක තමයි අපේ උපැන්න සහතිකයේ. උපැන්න සහතිකයේ අවශ්‍ය වෙන්නේ මාස 6ක් ඇතුළත ගත්ත අලුත්ම උපැන්න සහතිකයක්. පරණ ඒවා වළංගු වෙන්නේ නැහැ. ඕක තමයි ඔයාලට මට කියන්න තියෙන පළවෙනි දේ. ඊට පස්සේ අපිට වොමනා වෙනවා මේ ඔරිජිනල් උපැන්න සහතිකය කියන්නේ මාස 6ක් ඇතුළත ගත්ත ඔරිජිනල් උපැන්න සහතිකයේ ෆොටෝකොපි එකක්. හරිද? ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා ID එක. අපේ ID එකේ ෆොටෝකොපි එකක්. ඒ කියන්නේ දෙපැත්තෙම එක කොලේ එක පැත්තට එන්න ෆොටෝකොපි එකක්. ඔය ඩොකියුමන්ට්ස් ටික හදාගෙන ඊළඟට අපිට අවශ්‍ය වෙන දේ කියලා මම ඔය YouTube වීඩියෝස් වල දැක්කේ ෆොටෝ සබ්මිෂන් පේපර් එක. ඕක තමයි මට මගේ ඔළුවේ තිබ්බ ලොකුම ප්‍රශ්නේ කොහොමද මේක හදාගන්නේ කියලා. එක YouTube වීඩියෝ එකක තිබ්බා ෆොටෝ සබ්මිෂන් පේපර් එක රෙජිස්ටර් මේ ෆොටෝග්‍රැෆි කරන ආයතන තියෙනවා කියලා. ඉතින් මං මගේ දෙමව්පියන්ට කතා කරලා ඒගොල්ලන්ගේ යාළුවෝ හරහා දැනගත්තා අපේ ප්‍රදේශයේ පාස්පෝර්ට් එක වෙනුවෙන් ෆොටෝස් ගන්න තැන් තියෙනවද කියලා. එහෙම තැනක් ගැන මට දැනුම් දුන්නා ඒගොල්ලෝ. ඉතින් එක එක ප්‍රදේශවල තියෙනවා. ඒ කියන්නේ හැම ෆොටෝග්‍රැෆි කරන තැනක්ම, ඒ කියන්නේ ෆොටෝ ගන්න තැනක්ම ඒකට රෙජිස්ටර් කරලා නැහැ. වගකිය යුතු ආයතන ඒ කියන්නේ කිහිපයක් ෆොටෝග්‍රැෆි කරන කිහිපයක් ආයතන තමයි එක ප්‍රදේශයකට මං හිතන විදියට තියෙන්නේ. මම ඒක හොයාගත්ත කොහොම හරි. එච්චර වෙලාවක් ගියේ නැහැ. ඉතින් දැන් මගේ ඩොකියුමන්ට්ස් කිහිපයක්ම හරි ඔන්න. උපැන්න සහතිකයේ මං හරි ඒකත් හදාගත්තා. ඒකේ ෆොටෝකොපි එකක් ගන්න ඕනේ. ID එකත් හරි ඒකෙත් ෆොටෝකොපි එකක් ගන්න ඕනේ. දැන් ඊළඟ ඩොකියුමන්ට්ස් එක මං හදාගන්න ඕනේ. ෆොටෝ සබ්මිෂන් පේපර් එක. ඉතින් මම ඒ ආයතනය හොයාගත්තා අපේ ප්‍රදේශයේ කියන්නේ බදුල්ලේ තියෙන ආයතනය හොයාගත්තා පාස්පෝර්ට් එකට ෆොටෝ ගන්න රෙජිස්ටර් ආයතනයක්. ඉතින් ඒ ආයතනයට මම කෝල් එකක් දුන්නා මට මෙහෙම අද දවසේ ඇතුළතම පාස්පෝර්ට් එක හදාගන්න ෆොටෝ එක ගන්න පුළුවන්ද කියලා. ඉතින් ඒගොල්ලෝ කිව්වා එන්න මිස් 4:00ට කලින් එන්න කියලා. ඉතින් මට දැන් ඔළුවට ටිකක් ඇත්තටම හොඳයි. මොකද අවශ්‍ය කරනවා කිව්ව ඩොකියුමන්ට්ස් කිහිපයකම වැඩ දැන් බාගෙට හරි. ඒ කියන්නේ 100%ක් හරි නැහැ. මොකද මගේ ඔළුවේ ක්ලියර් අදහසක් නැහනේ. ඉතින් මට බය තියෙනවා. මොකද මං අද හවසම ඒ කියන්නේ මම කියන දවස අනුව බ්‍රහස්පතින්දා හවසම පිටත් වෙන්න ඕනේ. මොකද සිකුරාදා දවස ඇතුළත මම මේක හදාගන්න ඕනේ. සෙනසුරාදා ඉරිදා ආගමන විගමන කාර්යාලය, ඒ කියන්නේ බත්තරමුල්ලි කාර්යාලය වහලා කියලා තමයි මම වීඩියෝස් බලලා දැනගත්තේ. ඉතින් කොහොම හරි මම ඊළඟට පිටත් වුණා මගේ ෆොටෝ එක ගන්න වැඩේ කරන්න. ඉතින් ඒ ආයතනයට ගියාට පස්සේ ඒගොල්ලෝ මට කිව්වේ ඔයා ලෑස්ති වෙන්න කියලා කිව්වේ මේ අපේ මේ මූණ හරි විදියට ෆීචර්ස් පේන විදියට තියෙන්න ඕන. මොකද දැන් උදාහරණයක් ගත්තොත් ඔයාලට පේන ඇති මගේ මේ බේබි හෙයර්ස් තියෙන්නේ. මේ බේබි හෙයර්ස් මගේ කොණ්ඩේ ක්‍රේල්. ඒ නිසා මේ බේබි හෙයර්ස් මේ විදියට තියෙන්න බෑ. ෆොටෝ එක ගත්තී මූණ ක්ලියර් පේන්න ඕනේ. එතකොට ඒගොල්ලෝ මට කිව්වා ඔයා ලෑස්ති වෙන්න මිස් ගිහිල්ලා වතුර හරි මෙහෙම ගාලා හොඳට ලස්සන මේක මේ විදියට මේව කරලා හෙයා ක්ලිප්ස් ගෙනාවනම් ඒක ගහලා ලස්සනට ওই විදියට කොණ්ඩේ ඇවිසිලා නැති විදියට හදාගන්න කියලා. ඉතින් මම ඇත්තටම ඒ වෙලාවේ මේ හෙයා ක්ලිප්ස් ගහන් ගිහිල්ලා තිබ්බෙත් නෑ. මොකද මං හෙන කලබලෙන් හිටියේ. මේ වැඩේ කරද්දි මං ඇත්තටම බය වෙලා හිටියේ මට කිසිම අදහසක් නැති නිසා. ඒ වුණාට ඒගොල්ලෝ මාව සංසුන් කරවලා අපි කොහොම මේක කරමු මිස් මේ බය වෙන්න එපා. මේ ඔයාට අවශ්‍ය ඩොකියුමන්ට්ස් ටික ඔක්කොම අපි හදලා දෙන්නම් කියලා ඒගොල්ලෝ කිව්වා. ඇත්තටම මම ඒ ආයතනයට
ගොඩක් ස්තුතිවන්ත වෙනවා මගේ තිබ්බ 180ක් ප්‍රශ්නම ඒගොල්ලෝ නිසා විසඳුණා. ලංකා ෆොටෝ ආයතනයේ තමයි මම ඔන්න ඔයාලට කිව්වේ බදුල්ලේ ඉන්න කෙනෙක් නම් එතනින් හදාගන්න පුළුවන් හරිම විශ්වාසවන්ත මිස් කෙනෙක් ඉන්නේ. මම රෙකමන්ඩ් කරනවා ඒ ආයතනයෙන් ඔයාලට ඉතාමත් හොඳින් වැඩි සිද්ධ කරගන්න පුළුවන් කියලා. ඒ බදුල්ලේ ඉන්න අයට අනිත් අයට ඒක අදාළ වෙන්නේ නැහැ. ඉතින් මම හෙයා ක්ලිප්ස් ගෙනියලා තිබ්බේ නැති නිසා මම හොඳට මෙහෙම මේ වතුර ගාලා ඔළුව හොඳටම පීරගත්තා. ඉතින් ඒගොල්ලෝ ඊට පස්සේ කිව්වා මේ නළලේ මේ නහය වටේ දාඩිය තියෙන්න බෑ. ඒ නිසා හොඳට මේ ඒක අයින් කරගන්න පවුඩර් ගාලා ඒක ඒ විදිහට අයින් කරගන්න කියලා. ඉතින් මම එයාලා කියන විදිහට ලෑස්ති වුණා. ඊට පස්සේ කොහොම හරි ෆොටෝ එක එකපාරයි ඒ කියන්නේ ගන්නෙ. ඒ කියන්නේ හරි විදිහට ෆොටෝස් ගන්නවා. හැබැයි ඔය ඕක සබ්මිට් කරන්නේ ඒගොල්ලෝ හරහා. ඒ කියන්නේ කොහොම හරි ආයතනය හරහා ෆොටෝ ගන්න ආයතනය හරහා තමයි ඒක සබ්මිට් කරන්නේ. එකපාරයි සබ්මිට් කරන්න පුළුවන්. මේ දැන් අර කිව්වා වගේ කොණ්ඩේ මෙහෙම කෑලි පැනලා දාඩිය දාලා තියෙනවා නම් ෆොටෝ එක රිජෙක්ට් වෙනවා. එහෙම තමයි මට එමිස් කිව්වේ. ඉතින් මම හරි විදියට ලෑස්ති වෙලා කොහොම හරි මගේ මූණත් දාඩිය දාන්න නැති විදියට මේව කළා හරි විදියට ෆොටෝ එක ගත්තා. ෆොටෝ එක ගත්තට පස්සේ කොහොම හරි මේ මගේ ෆොටෝ එක එකපාරින් හරි ගියා. ඉතින් මටත් සතුටුයි. ෆොටෝ සබ්මිෂන් පේපර් එක ඔන්න මගේ හරි. ඒ කියන්නේ අවශ්‍යම කරන ප්‍රධාන ඩොකියුමන්ට්ස් කිහිපයකින් එකක් ඔන්න දැන් හරියටම හරි. 100%ක් හරි. ෆොටෝ සබ්මිෂන් පේපර් එක මම ඔයාලට මේ වීඩියෝ එක දැන් මම මේ කතා කරගෙන යන අතරතුරේදී මොන විදියද කියලා මම ඔයාලට ෆොටෝ එකක් මේ දැන් දාන්නම්. ඉතින් ওই විදියට තමයි හැදෙන්නේ. ඉතින් කොහොම හරි ඊළඟට අත්‍යවශ්‍යම ඩොකියුමන්ට් එක තමයි ඔයාලට මේ ආගමන විගමන කාර්යාලය හරහා අවශ්‍ය වෙන ඇප්ලිකේෂන් එක. ඉතින් මේ ඇප්ලිකේෂන් එක ලබා ගන්න අවස්ථා කිහිපයක් තියෙනවා. ප්‍රාදේශීය ලේකම් කාර්යාලය හරහා මේ ඇප්ලිකේෂන් එක ලබා ගන්නත් පුළුවන්. නැත්නම් අපිට ඔන්ලයින් ෆිල් කරලා මේ ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. මේ විදිය ක්‍රම කිහිපයක් YouTube එක හරහා මට දැනගන්න ලැබුණා. අපච්චිට කියලා ඇප්ලිකේෂන් එක ගෙන්න ගත්තා. නමුත් මම ඒක පුරවන්න ගියේ නැහැ. මම මේ හැමදේම අරගෙන තමයි ෆොටෝ ගහන තැනට ගියේ. ඒගොල්ලෝ මට කිව්වා ඔන්ලයින් ඕගොල්ලන්ට ෆිල් කරලා දෙන්න පුළුවන්. මම ඒක හරියටම දන්නේ නැහැ. ඇත්තට මම මේ මිස්ලාට කිව්වා මම ඇත්තට මිස් මේ ගැන කිසිම දෙයක් හරියටම දන්නේ නැහැ කියලා. ඊට පස්සේ ඒගොල්ලෝ ඇහුවා මේ ඒක ෆිල් කරලා දෙන්නද යම්කිසි මුදලක් ඒගොල්ලෝ අය කරනවා. ඒගොල්ලෝ මට ඒක ෆිල් කරලා දුන්නා. ඊටමත් සුළු මුදලකට. ඉතින් ඒගොල්ලෝ මට ෆිල් කරලා ඒකේ ඔරිජිනල් කොපි එක කියන්නේ මගේ ඇප්ලිකේෂන් එක අවශ්‍ය තොරතුරු මගෙන් ඉල්ලගෙන ඒක ෆිල් කරලා දුන්නා. ඉතින් එතකොට මගේ ප්‍රධානම ඩොකියුමන්ට්ස් ගොඩක් හරි. ඉතින් මේ කියන දේවල් ටික තමයි අත්‍යවශ්‍යම වෙන ඩොකියුමන්ට්ස් ටික. ඉතින් මම දැන් මගේ ඩොකියුමන්ට්ස් ටික ඔක්කොම හදාගත්තා. එතනින් මට සම්පූර්ණයෙන්ම කිව්වා මිස් බය වෙන්න එපා. ඔයා ගාව දැන් අවශ්‍ය ඩොකියුමන්ට්ස් ඔක්කොම ටික තියෙනවා. දැන් එහෙම කිසිම විදියකට අපොයින්ට්මන්ට් එකක් දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ කියන කතාව ඒගොල්ලෝ මට කිව්වා. ඕක තමයි මට ඊළඟට තිබ්බ ලොකුම ප්‍රශ්නේ. ඉතින් ඒගොල්ලෝ කිව්වා දැන් මීට ටික දවසකට කලින් දැන් මම කියන්නේ මාර්තු මාසෙනේ. ඊට ටික දවසකට කලින් වෙනකම්ම අපොයින්ට්මන්ට් එකක් දාලා තමයි කියන දිනේට තමයි යන්න ඕනි කියලා. ඒත් මම දැන් ගන්න යන දවස්වල කිසිම අපොයින්ට්මන්ට් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. පැය 24ෙම සති දවස් 5ෙම ආගමන විගමන කාර්යාලය බත්තර මුල්ලේ ඕපන් කරලා තියෙනවා. ඉතින් කිසිම වෙලාවක කිසිම අපොයින්ට්මන්ට් එකක් අවශ්‍ය නැතුව එක දවසින් ගිහිල්ලා හදාගන්න පුළුවන් කියන එක මේගොල්ලෝ මට දැනුම් දුන්නා. ඉතින් කිව්වා අවශ්‍ය කරන මුදල් ප්‍රමාණය අරගෙන යන්න ඕනේ කියලා. ඉතින් ඔයාලට කියන්න ඕනේ වැදගත්ම කාරණය one day service එකකින්. ඒ කියන්නේ එක දවසින් પાස්පෝර්ට් එක අපි හදා ගන්නවා නම් මේ ඩොකියුමන්ට්ස් ටිකත් එක්කම රුපියල් 20000ක මුදලක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ මුදලත් ඔයාලා අතතිව යන්න ඕනේ. රුපියල් 20000කුයි මේ අවශ්‍ය ඩොකියුමන්ට්ස් ටිකයි අරගෙන ගියොත් ඔයාලට දවසක් ඇතුළත හදාගන්න පුළුවන්. ඉතින් ඒගොල්ලෝ මට දැනුම් දුන්නා කොහොමද මේක හදාගන්නේ කියලා.
ඒ කියන්නේ විස්තර ටික කිව්වා. කිසිම බය වෙන්න එපා. එතන සිකියුරිටි කෙනෙක් ඉන්නවා. අවශ්‍ය දෙයක් තියෙනවා නම් එයාගෙන් අහන්න. බය වෙන්න එපා. ડોකියුමන්ට්ස් ටික පරිස්සමෙන් අරගෙන යන්න. සල්ලි ටික පරිස්සමෙන් අරන් යන්න. එතකොට බය නැතුව ඔයාලට ඔයාලගේ වැඩේ කරගන්න පුළුවන් කියලා මටයි ඇත්තට මගේ යාළුවටයි ඒ ආයතනයෙන් උපදෙස් දුන්නා. ඉතින් ඇත්තට මම ආපහු ඔයාලට ස්තුති කරන්න ඕන. මොකද අපි කිසිම දැනුමක් තිබ්බේ නැහැ පාස්පෝර්ට් එක හදාගන්න හැටි. එයාලා අවශ්‍ය කරන ડોකියුමන්ට්ස් සියල්ල අපේ නියම පිළිවෙලට හදලා ෆයිල් එකක් දාලා දුන්නා. ඉතින් thank you ලංකා ෆොටෝ ආයතනයට. ඉතින් ඔයාලගේ ප්‍රදේශයේ තියෙන පාස්පෝර්ට් වලට රෙජිස්ටර් ෆොටෝග්‍රැෆි කරන තැන හොයාගන්න ඕන අනිවාර්යෙන්. ඉතින් කොහොම හරි දැන් මගේ ડોකියුමන්ට්ස් ටිකයි සල්ලි ටිකයි මම ලෑස්ති කරගත්තා. ලෑස්ති කරගෙන කොහොම හරි මම එදා හවසම බස් එකේ තමයි ගියේ. පැය 6-7ක ගමනක්. ඉතින් කොහොම හරි මේ විදියට අවශ්‍ය ડોකියුමන්ට්ස් සියල්ල අරගෙන අපි බත්තර මුල්ලේ ප්‍රධාන කාර්යාලයට ගියා. කොහොම හරි ගියා. ඒ අනතුරුතර අපි බස් එකේ මගදී බැහැලා අපිට පාර හොයාගන්න බැරුව අපි කොහොම හරි බස් එකෙන් බහිද්දී පාන්දර 2යි. ඉතින් පාර හොයාගන්න බැරුව පාර යන එක්කෙනෙක් තමයි ඇත්තටම අපිට පික්මි එක හරහා ත්‍රිවිල් එකක් කතා කරලා දීලා අපි ඒ තැනට ගෙනිච්චේ. ඉතින් අපිට ගොඩක් අත්දැකීම් වලට මුහුණ දෙන්න වුණා. මට නම් විශේෂයෙන් පාස්පෝර්ට් එක හදාගන්න ගියාට පස්සේ ගොඩක් අත්දැකීම් වලට මුහුණ දෙන්න වුණා. ගොඩක් කරදර වලටත් මුහුණ දෙන්න වුණා. මම ඒවා ඉස්සරහට ඔයාලට කියන්නම්. ඉතින් කොහොම හරි මේ ওই විදියට කොහොම හරි බත්තර මුල්ලේ ප්‍රධාන කාර්යාලයට යනකොට මං හිතන්නේ මම තප්නෙල් එකේ දාලා තිබ්බ පාන්දර 3යි. පාන්දර 3 වෙනකොට බත්තර මුල්ල ප්‍රධාන කාර්යාලයට අපි ගියා. දැන් ගොඩාක් YouTube vlogs videos වල මම දැක්කා ගොඩාක් පෝලින් තියෙනවා. ඉතින් මේ හැමදේම කලින් තියෙන්න ඇති. මොකද මම ඒ ගැන හරියටම දන්නේ නැහැ. මම කියන්නේ මම යන දවස්වල ඇතුළත පෝලින් තිබ්බත් නැතත් මේ දවස්වල නම් ලොකු තදබදයක් නැහැ. මම හිතන විදියට පෝලින් තිබ්බත් නැතත් ඔයාලා යන ගමනට උපරිම පාන්දර ගියොත් මම ඔයාලට රෙකමන්ඩ් කරන්නේ උපරිම පාන්දර ගියොත් අපිට උදේ වරුවේ ඇතුළත පාස්පෝර්ට් එක හදාගන්න පුළුවන්. මොකද මමයි මගේ යාළුවයි එතනට යනකොට පාන්දර 3යි. ඉතින් එතකොට එක පේලියක විතරයි කට්ටිය ඉඳගෙන හිටියේ. මොකද පාන්දර 3 වෙද්දි මං හිතන්නේ කවුරුත් වැඩිපුර එතනට එයි කියලා. කලින් දවසේ දීපෝයි පාස්පෝර්ට් එක ගන්න බලාගෙන ඉන්න අලුත් දවසේ කට්ටිය මං හිතන්නේ ලොකුවට මේ වෙලාවේ ඇතුළත එනවා කියලා. සාමාන්‍යයෙන් පාන්දර 6 වගේ පස්සේ ඇතුළත තමයි මෙතනට කට්ටිය එන්නේ. ඉතින් මම යනකොට පාන්දර 3යි. මම ඔයාලට රෙකමන්ඩ් කරන්නේ මම ඔයාලට කියන්නේ යන ගමන පුළුවන් නම් මෙන්න මේ වෙලාව ඇතුළත යන්න. පාන්දරම යන්න. පාන්දර 2ත් 4ත් වගේ ඇතුළත ගියා නම් ඔයාලට මේ දේ ඉක්මනටම කරගන්න පුළුවන්. ඒක මගේ අත්දැකීමෙන් මම ඔයාලට කියන්නේ පාන්දරම යන්න. ඒ කියන්නේ ඔය මම කිව්ව වෙලාවට කියන්නේ පාන්දර 3ට වගේ ගියා නම් ඔයාලට මං ගත්තා වගේ පාස්පෝර්ට් එක උදේ පාන්දර ගන්න පුළුවන්. ඉතින් කොහොම හරි ගියාට පස්සේ දැන් අපි කවදාවත් මෙතනට ගිහිල්ලා නැහැ ඇත්තට මම නම්. ඉතින් ඊට පස්සේ අපි පේලි වලට ඉඳගෙන හිටියා. කොහොම හරි මෙහෙම ඉඳගෙන ඉද්දී එතන කෙනෙක් ඇවිල්ලා අපේ ડોකියුමන්ට්ස් ටික හරියට තියෙනවද කියලා බලලා ඒක ස්ටෙප්ලර් කරලා දුන්නා. ડોකියුමන්ට්ස් ටික පිළිවෙලට තියාගෙන කොහොම හරි අපි දැන් ඉඳගෙන ඉද්දී එකපාරම අපිට ඇතුළට එන්න කියලා කතා කරා. ඇතුළට එන්න කියලා කතා කරලා අපේ ડોකියුමන්ට්ස් ටික යාලා ගත්තා. මේ ඒ කියන්නේ ස්ටෙප්ලර් කරලා ડોකියුමන්ට්ස් ටික ගත්තා. අරගෙන අපිට ඒගොල්ලෝ අවශ්‍ය සීල් එක තියලා ඒ අවශ්‍ය ටික හදලා දීලා අපිට පොලිමේ එන්න කියලා ඒගොල්ලෝ නම කියනවා. මොකද ඒ සීල් එක තියලා ඒගොල්ලෝ නම කිව්වට පස්සේ අපි ගිහලා ඒක ගන්න ඕනේ. ඒක අරගෙන ආපහු අපි ඒගොල්ලෝ කියන තැනට යන්න ඕනේ. ඒගොල්ලෝ කියන තැනට ගියාට පස්සේ මම මේ කතා කරන අතරතුරේදී මම ඔයාලට මෝන දීපු අත්දැකීම කියන්නේ මම ඒවා වීඩියෝ කරගත්ත ඇත්තටම ඔයාලට මට හිතුණා මේක කාට හරි තව කෙනෙක්ට ප්‍රයෝජනයක් වෙන්න ඉදිරිපත් කරන්න ඕනේ කියලා. ඉතින් මම මේ මගේ කතාව කියන අතරතුරේ ඔයාලට මම මේ වීඩියෝ එක එහා පැත්තෙන් දාන්නම්. එහෙම නැත්නම් මේ පේන්න ඔයාලට සලසන්නම්. ඉතින් ඔන්න ඔය කියන තැනට ඊළඟ තැනට අපි ගියා. ඊළඟ තැනට ගියාට පස්සේ එතනින් පොලිමේ ඉන්න ඕනේ. පොලිමේ ඉඳලා එතනින් තමයි ටෝකන් අංකයක් දෙන්නේ අපිට. ටෝකන් එකක් දෙනවා. මම ඒකෙත් ඔයාලට ෆොටෝ එකක්
තිබ්බොත් දාන්නම්. ඉතින් ටෝකන් එකක් දෙනවා. ඊට පස්සේ අපි one day service එක නිසා එක දවසින් හදා ගන්න ඕන නිසා ඊළඟට අපි යන්න ඕන සෙකන්ඩ් ෆ්ලෝර් එකට. සෙකන්ඩ් ෆ්ලෝර් එකට ගියාට පස්සේ එතනත් අපේ ඩොකියුමන්ට්ස් ටික චෙක් කරනවා. ඩොකියුමන්ට්ස් ටික චෙක් කරාට පස්සේ එතනත් අපි පොඩි වෙලාවක් ඉඳගෙන ඉන්න ඕන. ඊට පස්සේ කතා කරනවා අපිට 10 දෙනා වගේ තමයි මට මතක හැටියට 10 වගේ තමයි ඇතුළට එන්න කියලා කතා කරන්නේ. ඉතින් අපි පොඩි වෙලාවක් ඉඳගෙන හිටියා. මම මේ ඔයාලට කියන්නේ උදේ පාන්දරනේ මම ගියේ. ඒ කියන්නේ පාන්දර 3යි. එතකොට ලොකු තදබදයක් නැහැ. කිසිම කලබලයක් නැහැ. ඔයාලට මම නම් රෙකමන්ඩ් කරන්නේ යන්න ඕනේ සුදුසුම වෙලාව පාන්දර 2ත් 4ත් අතර. මොකද කිසිම පොලිමක අපිට මට නම් දැනුනේ නැහැ. මොකද එහෙම ලොකුවට හිටියෙත් නැහැ. කොහොම හරි මගේ අංකේ හැබැයි ඒ වෙනකොට 383 පොඩි ප්‍රමාණයක් කට්ටිය හිටියා. හැබැයි කිසිම තදබදයක් එහෙම අර කියනවා වගේ මට නම් දැනුනේ නැහැ. එහෙම තදබදයක් ඇත්තේ නැහැ ඒ වෙලාවට ගියොත්. මම මගේ අත්දැකීම ඔයාලට ෂෙයා කරගන්නේ. අනිත් වෙලාවට කොහොමද දන්නේ නැහැ. මම කියන්නේ මම ගියේ උදේ පාන්දරම. ඉතින් ලොකු තදබදයක් ඒ වෙලාවේ නැහැ. ඉතින් කොහොම හරි ওই විදියට ඊළඟ තැනට ගියාට පස්සේ එතනින් 10 දෙනා ගානි කතා කරනවා කියලා මං කිව්වා අංක පිළිවෙලට. ඉතින් කොහොම හරි ඇතුළට කතා කරා මටයි මගේ යාළුවයි අපි දැන් එක ළඟ හිටපු ඊට පස්සේ එතනට ගියාට පස්සේ එතන තමයි ලොකුම process එක වෙන තැන අන්තිම තැන. ඉතින් කොහොම හරි මම ඒකෙත් ෆොටෝස් වලට ෂෙයා කරන්නම් ඒවත් බලන්න. එතනට ගියාට පස්සේ අපිට පොඩි වෙලාවක ඉඳගෙන ඉන්න වෙනවා. ඉඳගෙන ඉන්න වෙලා අපි කොහොම හරි එතන TV ස්ක්‍රීන් එකක් තියෙනවා. එතන වැටෙනවා ඒ කියන්නේ කාගේ ඇප්ලිකේෂන් එකද හරියටම බලන්න කියලා ඒ විදිහට දානවා ඒ ෆොටෝ එක. මං හිතන විදිහට ඒක තමයි ඒ ෆොටෝ එක දානවා එතන ඒ ස්ක්‍රීන් එකේ දානවා. ඒ කියන්නේ එතනින් බලනවනේ. ඒ කියන්නේ දැන් මම කියන්නකෝ මම තමයි ඒගොල්ලෝ ඉස්සරහා පෙනී සිටින්නේ නම් මගේ પાස්පෝර්ට් එකට ගත්ත ෆොටෝ සබ්මිෂන් පේපර් එකේ තියෙන ෆොටෝ එක ඒ ස්ක්‍රීන් එකේ වැටෙනවා. ඉතින් කොහොම හරි එතනත් අපි ඉඳගෙන හිටියා. ඉඳගෙන හිටියට පස්සේ මෙතන තමයි ප්‍රධානම කාර්යය සිද්ධ වෙන තැන. කියන අවසානෙටම කාර්යය සිද්ධ වෙන තැන. දැන් මම ඔයාලට කිව්වනේ මම එතනට එනකොට පාන්දර 3 වගේ ඇති කියලා. මම මේ කියන කටයුතු සිද්ධ වෙද්දි 4යි කාලෙට වගේ ඇති. ලොකු වෙලාවක් ගියේ නෑ. මම එකයි කිව්වාට පාන්දර යන්න කියලා. ඉතින් එතනට ගියාට පස්සේ ඊළඟට අපේ ටික දෙනා කතා කරනවා. කතා කරලා ඉවර වෙලා එතන තමයි අවසාන තැන. එතන පොලිම හැදුනට පස්සේ මගේ ඇප්ලිකේෂන් එක හැමදේම එතනින් අරගෙන කොහොම හරි ඇතුළට ගන්නවා. ඇප්ලිකේෂන් එක මම ගෙනිච්ච ඩොකියුමන්ට්ස් ටික ඔක්කොම ඒගොල්ලෝ ඇතුළට ගන්නවා. ඇතුළට ඒ කියන්නේ කවුන්ට් එකෙන් ඇතුළට ගන්නවා. ඒ ඇතුළට අරගෙන බලලා එතන තමයි අපේ ප්‍රධාන කාර්යයක් සිද්ධ වෙන තැන ෆිංගර් ප්‍රින්ට් එක ගන්නවා. ඉතින් ඔයාලට කියන්න ඕනේ ෆිංගර් ප්‍රින්ට් එක ගද්දී දැන් මගේ අතේ නම් සාමාන්‍යයෙන් දාඩිය දාන අතක්. දාඩිය දානකොට මගේ දෙපාරක් තුන් පාරක් මේ ප්‍රෙස් කරා ඒගොල්ලෝ කියන විදියට ඒක වැදුන්නේ. ඒගොල්ලෝ ඊට පස්සේ අත පිරිසුදු කරගන්න දේවල් දෙනවා. මේ කොහොම හරි ෆිංගර් ප්‍රින්ට් එක ඒගොල්ලෝ කියන විදියට අපි තියන්න ඕනේ. ෆිංගර් ප්‍රින්ට් එක අපි ඒගොල්ලෝ කියන විදියට තිබ්බට පස්සේ ඒ කවුන්ට් එකෙන් අපේ විස්තර ටික ඔක්කොම ගන්නවා. ඉතින් ෆිංගර් ප්‍රින්ට් එක තිබ්බට පස්සේ ඒගොල්ලෝ අපේ ඩොකියුමන්ට්ස් ටික ඔක්කොම අරගෙන ඊළඟට අපිට යන්න කියනවා සල්ලි ගෙවන තැනට. සල්ලි ගෙවන තැනට ගියාට පස්සේ එතනින් අපි අවශ්‍ය මුදල ඒ කියන්නේ රුපියල් 20000 ගෙවුවට පස්සේ ඒගොල්ලෝ අපිට පේපර් එකක් දෙනවා. ඒ කියන්නේ අපිට ඩොකියුමන්ට් එකක් දෙනවා. ඒ ඩොකියුමන්ට් එකේ ෆොටෝ එකකුත් මම ඔයාලට දාන්න. ඉතින් එතනින් කියන්නේ අපේ process එක හරි. ඒ කියන්නේ પાස්පෝර්ට් එක හදාගන්න process එක හරි කියන එක. ඒ කියන්නේ ඊළඟට අපිට වෙන්න තියෙන දේ අපේ අතට પાස්පෝර්ට් එක ලැබෙන එක. ඉතින් කොහොම හරි මං මතක හැටියට 5:38යි වගේ වෙලාව මට ඒ ඩොකියුමන්ට් එක ලැබෙද්දි ඒ කියන්නේ මං પાස්පෝර්ට් එක ඊළඟට හැදෙන්න මම බාර දීලා ඩොකියුමන්ට්ස් ටික ඔක්කොම බාර දුන්නාට පස්සේ ෆයිනල් අවසානයේ දුන්න කොලේ 5:38ට කියලා තමයි තිබ්බේ. ඉතින් මං එතන ඉන්න සිකියුරිටි එකකින් ඇහුවා දැන් මොකද්ද කරන්න ඕනි කියලා. එතකොට එයා කිව්වා පුතා දැම්ම නම් ඔයාලට ලැබෙන්නේ නැහැ. කොහොම හරි පැය 3ක් 4ක් වගේ ඇතුළත යනවා. ඒ මගේ කොලේ තිබ්බ මං ඔයාලට ෆොටෝ එක දාන්නම්. කොලේ තිබ්බ කවුන්ටර් 2 දෙවෙනි කවුන්ටරෙන් තමයි ඔයාලගේ પાස්පෝර්ට් එක ලබා ගන්න ඕනි කියලා. කොහොම හරි එතන සිකියුරිටි කිව්වා පැය 3-4ක් වගේ යයි කොහොම හරි මේ ඔයාලට પાස්පෝර්ට් එක ලැබෙන්න කියලා. ඉතින්
කොහොම හරි පැය 3-4කින් ඇවිල්ලා දෙවෙනි කවුන්ට් එකෙන් අහලා බලන්න ඔයාලගේ પાස්පෝර්ට් එක ඇවිල්ලාද කියලා. ඉතින් අපි කොහොමත් එළියට යන්න කලින් අපි කවුන්ට් එක තියෙන්නේ කොතනද කියලා බලාගෙන ගියා. ඇහුවා අපේ પાස්පෝර්ට් එක අපිට දුන්න රිසිට් එක පෙන්නලා ඇහුවා අපිට කීයට වගේ પાස්පෝර්ට් එක ගන්න පුළුවන් වේද කියලා. ඉතින් ඒගොල්ලෝ කිව්වා පැය 3-4ක් වගේ ඇතුළත ඔයාලට પાස්පෝර්ට් එක ගන්න පුළුවන් වෙයි කියලා. ඉතින් අපිට ඒ වෙනකන් ඇත්තටම කරන්න දෙයක් නැහැනේ. අපි ගොඩක් දුර ඉඳන් ආවේ. ඉතින් අපි ඇත්තටම ගියා අපි පොඩ්ඩක් කොළඹ ඇවිදින්න කියලා ගිහිල්ලා අපි කොහොම හරි 10 වගේ වෙද්දි ආපහු බත්තරමුල්ලේ ප්‍රධාන කාර්යාලයට ආවා. 10ට වගේ ඇවිල්ලා අපි අදාළ තැනට ටික වෙලාවක් ඉඳලා ගියා. ඇත්තට මේක අහම්බයක් වගේ කොහොම හරි අපි ටික 10 කාල 10:20 වගේ වෙද්දි එතනට ගියාට පස්සේ අපි ඉඳගන්න යනකොටම මමයි මගේ යාළුවා ඉඳගන්න යනකොටම අපේ නම් කතා කරා. පාස්පෝර්ට් එක හැදිලා අපේ. දැන් ඉතින් ඇත්තටම ඒක නිකන් මට නම් දැනුනේ යුද්ධයක් දිනුවා වගේ. මොකද මේ මාර විදියට ටෙන්ෂන් වුණා මේ පාස්පෝර්ට් එක හදාගන්න ගමනේදී. ඉතින් කොහොම හරි අපේ අතට පාස්පෝර්ට් එක ඒ වෙලාවේ ලැබුණා. ඒ දැනිච්ච සතුට පුදුමාකාර සතුටක්. ඇත්තටම අපිට ලොකු පීඩනයක් දැනුණා කියලා කියන්නේ මේ හදාගන්න ડોකියුමන්ට්ස් ටික කොහොමද හරියට හදාගන්නේ ඒ දේවල් තමයි පීඩනයක් විදිහට දැනුනේ. ඇත්තටම එතනට ගියාට පස්සේ අපිට ලොකු තදබදයක් එහෙම කිසිම දෙයක් දැනුනේ නැහැ. මොකද අපි පාන්දර ගිය නිසා. අපිට එහෙම කිසිම තදබදයක් එහෙම කිසිම දෙයක් දැනුනේ නැහැ. ඒකයි මම ඔයාලට රෙකමන්ඩ් කරන්නේ. ඔයාලට මම කියන්නේ මගේ අත්දැකීමෙන් මම ඔයාලට කියන්නේ පාන්දර යන්න. ඒ ස්ථානයට දැන් තදබදේ තිබ්බත් නැතත් පාන්දරම යන්න. මං යද්දි පාන්දර 3යි අන්න 2ත් 4ත් වගේ ඇතුළත ගියා නම් මං වගේ 10:11 වගේ ඇතුළත પાස්පෝර්ට් එක ඔයාලට ගන්න පුළුවන්. ඒක මම මගේ අත්දැකීමෙන් ඔයාලට කියන්නේ. අනිත් එක මං ඔයාලට කියන්න ඕනේ දැන් කිසිම අපොයින්ට්මන්ට් එකක් දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ. කිසිම ආකාරයක අපොයින්ට්මන්ට් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ටෝකන් අංකය දෙන්නේ අපි එතනට ගියාට පස්සේ අපොයින්ට්මන්ට් දාලා යන්න. ඒ කියන්නේ අදාළ දිනේට යන්න. එහෙම කිසිම දෙයක් නැහැ. අපි කිසිම අපොයින්ට්මන්ට් එකක් දැම්මෙත් නැහැ. අපි එතනට ගියා, උදේ පාන්දර ගියා, එතනින් ටෝකන් එක දුන්නා, අපේ වැඩේ අපි කරගත්තා. ඉතින් ඔයාලට අවසානයේ කියන්න තියෙන්නේ කිසිම වීඩියෝ එකක කිව්වට අපොයින්ට්මන්ට් එකක් දැන් දාන්න ඕනි කියලා ඒක වළංගු වෙන්නේ නැහැ. අපොයින්ට්මන්ට් එකක් දාන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ. ඉතින් ඔය විදියට තමයි මම මගේ පාස්පෝර්ට් එක උදේ 10:00 වගේ වෙද්දි හදාගත්තේ. ඉතින් ඔය ඇතුළත කිහිපයක් සිද්ධි වුණා. කොහොම හරි අපි 10:00 වගේ වෙද්දි පාස්පෝර්ට් එක හදාගත්තට පස්සේ අපි ගියා. දැන් අපේ වැඩේ ඉවරයිනේ. අපිට ඉතින් කොළඹ ඕන තරම් සංචාරය කරන්න තැන් තියෙනවනේ ලස්සන තැන්. ඉතින් අපි කොහොම හරි තැන් කිහිපයක්ම බැලුවා. ඒකේ vlogs මං ඔයාලට ගේන්නම්. පුළුවන් වුණොත් ඊළඟ වීඩියෝස් වලින් මං ගොඩක් අකරතැබ්බ වලටත් මුහුණ දුන්නා. මගේ පර්ස් එක නැති වුණා. මගේ ID එක නැති වුණා. මගේ සල්ලි නැති වුණා. ඒ දේවල් මං ඔයාලත් එක්ක ෂෙයා කරගන්නම්. කොහොමද මම පාස්පෝර්ට් එක ගත්තට පස්සේ මේ මුහුණ දීපු අත්දැකීම් කියලා. ඉතින් ඒක මේ vlog එකට අදාළ වෙන්නේ නැහැ. මොකද මම ඔයාලට පාස්පෝර්ට් එක හදාගත්තේ කොහොමද කියලා කියන්න තමයි මේ vlog එක අරගෙන ආවේ. ඔයාලා ඉදිරියටත් මගේ vlogs බලන්න කැමති නම් මම ආරාධනා කරනවා ඔයාලට මගේ වීඩියෝ එකේ මොකක් හරි පුංචිම හරි ප්‍රයෝජනයක් තිබ්බනම් මට like එකක් දෙන්න, මාව subscribe කරන්න. ඉස්සරහට පාස්පෝර්ට් එක ගත්තට පස්සේ මම මොන දීපු අත්දැකීම් ඒකත් ගොඩක් දුරට සමහරට වැදගත් වෙයි. මොකද මගේ ID එක නැති වුණා මේ ගිය ගමනේදී. ඉතින් මං ID එක කොහොමද හදාගත්තේ ආපහු මේ වගේ දේවල් මං ඊළඟ vlog එකකින් ගේන්නම්. ඔයාලා කැමති නම් ඉතින් මාව subscribe කරන්න කියලා ආදරෙන් ඔයාලකින් ඉල්ලා සිටිනවා. ඔයාලට මොකක් හරි දැනගන්න දෙයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න. මං ඒවට reply කරන්නම්. ඉතින් මම මගේ vlog එක මගේ වීඩියෝ එක මම මෙතනින් ඉවර කරනවා. ඔයාලට මොන හරි දෙයක් දැනගන්න තියෙනවා නම් අර කිව්වත් වගේ කමෙන්ට් එකක් දාන්න, like එකක් දාන්න, මාව subscribe කරන්න කියලා ආරාධනා කරනවා. ඉතින් මම එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඔයාලට දැනගන්න මොනවාම හරි දෙයක් තියෙනවා නම්
මට කමෙන්ට් කරලා මගෙන් අහන්න කියලා මං කියනවා. මම ඒ හැමෝටම රිප්ලයි කරනවා. මම මගේ ජීවිතේ මුණ දීපු ලොකුම අත්දැකීමක් තමයි මේ මං ඔයාලත් එක්ක ෂෙයා කරගත්තේ. මං පාස්පෝර්ට් එක හදාගත්තේ කොහොමද කියලා. ඉතින් මම පාස්පෝර්ට් එක හදාගත්ත විදිය තව කෙනෙක්ට ප්‍රයෝජනයක් වෙයි කියලා හිතලා තමයි මම මේ වීඩියෝ එක අප්ලෝඩ් කරේ. ඉතින් මං හිතනවා පාස්පෝර්ට් එක හදාගන්න කිසිම දැනුමක් නැති කෙනෙක්ට මේ වීඩියෝ එකෙන් පොඩි හරි දෙයක් ගන්න තිබ්බා කියලා මම හිතනවා. එහෙනම් අදට මං ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්. බයි බයි.